ඉතින් ලොකු පොඩි හැමෝම ඩයිනෝසරයන් ගැන කතා කරන්න, ඒ වගේම ඩයිනෝසරයන් ගැන තියෙන ෆිල්ම් බලන්න ගොඩක් ආසයි. ඉතින් මේ ඩයිනෝසරයන් ගැන කතා කරනකොට හැමෝටම මතක් වෙන්නේ ජුරාසික් පාර්ක් ෆිල්ම් එක. ඉතින් ජුරාසික් පාර්ක් ෆිල්ම් නොබලපු කෙනෙක් නැතුව ඇති. ඒ වගේම ජුරාසික් පාර්ක් චිත්‍රපටි 3ට පසුව ජුරාසික් වර්ල්ඩ් සහ ජුරාසික් වර්ල්ඩ් ෆෝලන් කිංඩම් වශයෙන් නව චිත්‍රපටි දෙකකුත් තිරගත වෙනවා. මේ ජුරාසික් පාර්ක් චිත්‍රපටි 3 වගේම ජුරාසික් වර්ල්ඩ් චිත්‍රපටි දෙකත් IMDb රේටින්ග්ස් වල ඉහළ ගැන් ලබා ගැනීමෙන් වගේම ඉහළ ආදායම් ලැබමින් තිරගත වෙලා තියෙනවා. 1993, 1997, ඒ වගේම 2001 වසරවල තිරගත වන ජුරාසික් පාර්ක් චිත්‍රපටි ගැන පොදුවි ගන්නකොට ඩයිනෝසරයන් ජීවත් වෙන උද්‍යානයට, එහෙම නැත්නම් මේ කැලේට, තවත් විදිහකට කිව්වොත් මේ දූපතට යන පිරිසට මුහුණ පෑමට සිදුවන විවිධ අකරතැබ්බයන්, ඒ වගේම මිනිස් ක්‍රියාකාරකම් නිසා ඩයිනෝසරයන් විසින් මිනිසුන්ට කරන කරදර ආදිය එක්ක තමයි මේ චිත්‍රපටි තුනම නිර්මාණය වෙන්නේ. 2015 ජුරාසික් වර්ල්ඩ් චිත්‍රපටි නිර්මාණය කරන්නේද මේ හා සමානව කතාවකින්. නමුත් ජුරාසික් වර්ල්ඩ් ෆෝලන් කිංඩම් චිත්‍රපටි ගන්නකොට මේ චිත්‍රපටි නිර්මාණය වෙන්නේ වගේම මේ චිත්‍රපටි කතා වෙන්නේ වෙනස් විදිහකට. තවද මේ චිත්‍රපටි ආරම්භයේ සිටම අවසානයේ දක්වාම ඩයිනෝසරයන්ව දැක බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම මෙම චිත්‍රපටියේදී බ්ලූ ඩයිනෝසර් නමින් අලුත් ඩයිනෝසරයෙක්ව හඳුනලා දෙනවා. ඉතින් මේ චිත්‍රපටිය හරහා ඩයිනෝසරයන් උපදින ආකාරය, ඒ වගේම ඔවුන්ගේ ජීවන රටාව, ඩයිනෝසරයන් සහ මිනිසුන් අතර සිදුවන ගැටුම්, ඩයිනෝසරයන්ගේ ක්‍රියාකලාපය, ඩයිනෝසරයන්ගේ පරිණාමය, මේ වගේ කරුණු රැසක් මේ චිත්‍රපටිය හරහා පෙන්වනවා. ඉතින් ජුරාසික් වර්ල්ඩ් 3 චිත්‍රපටිය 2021 ජූනි 11 වෙනිදා ලෝපුරා තිරගත වීමට නියමිත වෙලා තියෙනවා. මේ චිත්‍රපටයේදී කලින් චිත්‍රපටි වල ඉන්න හයිබ්‍රිඩ් ඩයිනෝසරයන් නැහැ කියලා තමයි නිෂ්පාදකයන් කියන්නේ. 2021 තිරගත වන ජුරාසික් වර්ල්ඩ් 3 චිත්‍රපටයේ විශේෂත්වය වන්නේ මේ චිත්රපටයෙන් පස්සේ ඩයිනෝසරයන් සම්බන්ධ චිත්‍රපටි නිර්මාණය නොවීමයි. ඒ කියන්නේ ජුරාසික් පාර්ක් චිත්රපටි මාලාවේ අවසන් චිත්රපටය තමයි 2021 තිරගත වන ජුරාසික් වර්ල්ඩ් 3 චිත්‍රපටය වෙන්නේ. ඒ කියන්නේ ඩයිනෝසරයන් මේ ලෝකේ ජීවත් විය යුතුද නැද්ද යන්න දැනගැනීමට ජුරාසික් වර්ල්ඩ් 3 චිත්‍රපටය තිරගත වෙන තුරුම ඉවසිල්ලක් නැතුව බලාගෙන ඉන්න වෙනවා. ඉතින් මේ ජුරාසික් පාර්ක්, ජුරාසික් වර්ල්ඩ් චිත්‍රපටි කිහිපෙම රංගනය ගැන බලද්දී දක්ෂ රංගන ශිල්පීන් රැසක් මේ සඳහා දායක වෙලා තියෙනවා. ඉතින් එහෙනම් මේ විදිහට තමයි ඩයිනෝසරයන්ගේ අවසානය කොහොම වෙයිද කියලා ජුරාසික් පාර්ක් සහ ජුරාසික් වර්ල්ඩ් චිත්‍රපටි හරහා කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් තාමත් අපි subscribe කරලා නැත්නම් අපි subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අපේ Facebook page එකට like කරලා අපිත් එක්ක එකතු වෙන්නත් අමතක කරන්න එපා. අපේ මේ video ගැන වගේම film ගැන අදහස් අපිත් එක්ක බෙදා ගන්න කියන ගමන් මේ වගේ තවත් video එකකින් හමු වෙමු.